මෙයාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්න නම් 18 50ක් එකතු කරාම කීයද? 18 50ක් එකතු කරාම කීයද? 18 50. කියන්න ඔයා දන්නවා. 1050. ආ හරි. 1050ට තව 20ක් එකතු කරන්නකෝ. 1070. 1070ට තවත් 20ක් එකතු කරන්න. 1090. 1090ට 10ක් එකතු කරන්න. 2000. 2000යි. ආ හරියටම කිව්වා. හරිද උත්තරේ? නෑ. ෂුවර්ද? ඇයි නැත්තේ? පොඩ 2000යිලු. ඇයි නැත්තේ ඇයි? 18 50ක්. 1050යි. 1050ට 20ක්. 1070යි. 1070ට තව 20ක්. 1090යි. 1090ට තව 10ක් එකතු කරන්න. 1100. 1100. එහෙනම් මොකද 2000 කිව්වේ? නෑ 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 නෑ. නෑ නෑ කියන්නේ එකපාරට 2000ක් කිව්වා..